Sono aiuti. Tartaruga, tartaruga, lavete. අයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරන් ආවේ දුව ඉස්කෝලේ යන දවසේ අපි දෙන්න කියන්නේ මමයි පුතයි දවස ගත කරන විදිහ කොහොමද කියලා. ඉතින් උදේම අපි නැගිටිනකොට පුතා නිදි ආව එහෙමම නිදියන්න තියලා තමයි අපි තුන්දෙනා නැගිට්ටේ. ඉතින් දුව මූණ එහෙම හොදලා ඉවර වෙලා මුලින්ම මේ කැලෙන්ඩර් එක හදනවා. මොකද ඉස්කෝලේදී අනිවාර්යෙන් ඒගොල්ලන්ට උදේට මේ වගේ කැලෙන්ඩර් එකක් හදන්න දෙනවා. ඒ නිසා එයා ගෙදරදී හදලා යනවා. එතකොට එයාට මතක හිටිනවා එහෙදි හදනකොට. ඉතින් අනිවාර්යෙන් එයා ඒක හැමදාම උදේට කරනවා. ඊට පස්සේ මම උදේට වතුර රත් කරනවා කට්ටියටම. පුතා නැති නිසා අපි තුන්දෙනාට විතරයි මේ දේවල් ඈස්ති කරන්නේ. ඊට පස්සේ මම දුවට වතුර බෝතලයක් ලෑස්ති කරනවා. මොකද ඉස්සර නම් ඉස්කෝලේට මොනවත් අරන් යන්න අවශ්‍ය නැහැ. නමුත් මේ කොවිඩ් එකෙන් පස්සේ ඒගොල්ලන්ට වතුර බෝතලයක් එවන්න කියලා තියෙනවා ගෙදරින්ම. ඒ නිසා එයාට වතුර බෝතලයක් අනිවාර්යයෙන්ම යවන්න ඕනේ. ඊට පස්සේ මම ස්මූති එකක් හදනවා. කෙසෙල් සහ ඕට්ස් එකතු කරලා. ඉතින් පැණි රසට වෙන මොනවත් එකතු කරන්නේ නැහැ. මොකද හොඳට ඉදුණ කෙසෙල් ගෙඩිය නිසා හොඳට පැන් රස ගතිය තියෙනවා. ඒ නිසා මම පැන් රස වෙන මොනවත් එකතු කරන්නේ නැහැ. ඉතින් දුව මූණ හොදන් ආවට පස්සේ එයාට ඉස්සෙල්ලාම මම මේ ස්මූති එක දීලා එයාට ඇඳුම් ඇඳ ගන්න දෙනවා. මොකද එයාට තනියම ඇඳුම් ඇඳ ගන්න පුළුවන්. ඒ නිසා එයාට මම කලින් දවසේ ඇඳුම් ලෑස්ති කරලා තියෙනවා මේ විදිහට. එතකොට එයාට දුන්නාම එයා ඇඳ ගන්නවා. අඩුපාඩුවක් තිබ්බොත් මම අවසානයේදී බලලා ලෑස්ති කරනවා. ඉතින් එයා ලෑස්ති වෙන අතරේ එක බීලා මම රොටි හදනවා. අදත් මම අරන් තියෙන්නේ පූර්ණ තිරිඟු පිටි පොල් එකතු කරලා සාමාන්‍ය පොල් රොටි එකක් තමයි මම හදන්නේ. ඉතින් මේ විදිහට රොටි හදලා මම දුවට විතරයි දැන් රොටි හදලා දෙන්නේ. අනිත් ටික පැත්තකින් තියනවා පස්සේ හදන්න. මොකද දුව ඉස්සෙල්ලා දාලා ඇවිල්ලා ඊට පස්සේ අපි කෑම කන්න හිතන් ඉන්නේ. ඒ නිසා දුවට විතරක් එකක් හදලා එයාට කන්න දෙනවා. ඉතින් බටර් ටිකක් ගාලා මේ පැණි ටිකක් උඩින් දාලා දෙනවා. මොකද එයා ආසයි එහෙම කන්න. ඒ නිසා මේ විදිහට මම යාට උදේ රොටි එකක් දෙනවා. මම රොටි එක මේ වගේ දිග තීරු කපලා දෙනවා යාට කන්න පහසු වෙන්න. මොකද එයාගේ දත් දෙකක් හෙලවෙනවා. ඒ නිසා එයා හරි පරිස්සමට කන්න එක ගැලවෙයි කියලා. ඒ නිසා මම මේ විදිහට දිගට කපලා දුන්න තීරු නිවාඩුව යාට කන්න. ඉතින් කෑම කාලේ ඉවර වෙලා එයා මේස් දෙකක් දා ගන්නවා. හරිම හදිස්සි යන්න ඉස්කෝලේ යන්න කිව්වොත් එයා ගොඩාක් ආසයි. ඉතින් හරි හදිස්සි යන්න. අපේ ගෙදර බුදු පහන තියෙන ටිකක් උස. ඒ නිසා දුවට පහන තියන්න කාගේ හරි උදව්වක් ඕනේ. ඉතින් පහන තියලා ඉවර වෙලා එයා තාත්තට වඳිනවා. අම්මට තාත්තට දෙන්නටම. නමුත් එයාට ගාතාව සම්පූර්ණම කියන්න ටිකක් අමාරුයි. එයා දන්න විදිහට එයා ගාතා කියලා වඳින්න ටිකක් පුළුවන් එයාට දැන්. ඊට පස්සේ එයා සපත්තුත් දා ගන්නවා. මොකද හරීම හදිස්සියනේ දැන් යන්න. ඉතින් ඒ නිසා අනිත් එක තමයි එයාගේ බඩු මම අනිවාර්යෙන් එයාට තිබ්බ තැන් වලින් තියලා යන්න කියලා තියෙන්නේ. මොකද එයාත් එතකොට ටික ටික පුරුදු වෙනවා. මටත් උදේට වැඩ ගොඩක් එකතු වෙන්නේ නැහැ. ඉතින් දැන් එයා යන්න බලාගෙන ඉන්නේ. අද තාත්තත් එක්ක තමයි යන්නේ. මොකද මල්ලි තාම නැගිටලා නැහැ. එයා නැගිට්ටහම අපිත් උදේට කාලා එළියට යන්න හිතන් ඉන්නේ. ඉතින් ඒ දෙන්න දැන් ගියා. ඉතින් මල්ලි නැගිටලා නැති නිසා මම උදේ කෑම ටික ලෑස්ති කරන්න ගන්නවා. ඊටු රොටි ටික පුච්චා. අක්කිගේ කෑම පෙට්ටියේ තමයි අද අපි කෑම අරන් යන්න ගත්තේ. මොකද දැන් අක්කි නෑනේ. ඉතින් ඒ නිසා අපි මේකේ අරන් යනවා.
මම රොටි දෙකක් උඩවට හදාගත්තා. ඒ වගේම කෙසෙල් ගෙඩියක් කපලා කෙසෙල් ගෙඩියත් අරගෙන යන්න හිතන් ඉන්නේ. මොකද උදේ නැගිට්ටාම යා කිරි එක බොනවා. අද අක්කි නැති නිසා කෑම කන්නේ නැහැ. කලින්ම නැකිලා හොයන්නේ අක්කිකෝ කියලා. ඉතින් ඒ නිසා යාට චුට්ටක් මගහැරෙන්නත් එක්ක අපි යන්නේ. ඉතින් දුව කාලා ඉතුරු කරලා ටිකක් ඊට පස්සේ මම පුතාගේ කිරි එක මේ විදිහට නිවෙන්න තියලා කෑම එකත් හදලා ඉවරයි, අපේ කෑමත් හදලා ඉවරයි, පුතාගේත් කිරි එක හදලා මම යනවා බෑග් එක ලෑස්ති කරගන්න. මොකද බෑග් එකට විශේෂ දේවල් අරන් යන්නේ නැහැ. නමුත් ළඟට යන්නේ. නමුත් අත්‍යවශ්‍යම දේවල් ටික බබාගේ කෑම එක, ඊට පස්සේ මගේ පර්ස් එක, ඒ වගේම මේක මගේ බෑග් එකේ තියෙනවා. මොකද මේක අනිවාර්යෙන් මම අරන් යන්නේ පුතා එළියට ගියාම වැටෙනවා, තුවාල කරගන්නවා. ඉතින් ඒ නිසා හදිස්සියේ අවශ්‍ය වුණොත් කියලා මම මේක අනිවාර්යෙන්ම බබාලා දෙන්නත් එක්ක යනකොට මගේ පර්ස් එකේ තියෙනවා, බෑග් එකේ තියෙනවා. ඉතින් මේ ටිකත් එක්ක මම බබාට වතුර බෝතලයක් ගන්නවා. එයාගේ බයිසිකලෙන් මම වතුර බෝතලේ තියෙනවා. එතකොට ඒකත් හරි. ඉතින් අපිට කෑමට මම රොටි තියෙන පුච්චලා පරිප්පු කලින් ඊයේ දවසේ උප එකක් රත් කරලා ගත්තා. ඉතින් අපි එළියට ගිහින් ඇවිල්ලා පුතා වැඟ හොදවලා එයා දැන් සෙල්ලම් කරනවා. ඉතින් තනියම සෙල්ලම් කරනකොට හරි පොඩි වෙලාවක් තමයි එක දෙයකින් සෙල්ලම් කරන්නේ. ලොකු වෙලාවක් ඉන්නේ නැහැ තනියම එක තැනක. ඉතින් පොඩ තමයි එක සෙල්ලම් වැඩයක් කරන්නේ. ඊට පස්සේ මම යාට යෝගට් එකක් කන්න දෙනවා. මොකද මේ දවස් ටිකේ මම ඕගොල්ලන්ට කියන්න ඕනේ දැන් අද මම කැබලි හදන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ වීඩියෝ එකකුත් මම ඕගොල්ලන්ට ගේන්න. ඉතින් ඒ නිසා මම වැඩි නිසා බබාලාගේ රෙදි ටිකක් විතරක් අයන් කරන්න ගත්තා. මොකද මම ඉරිදට රෙදි අයන් කරන්නේ. නමුත් මේ ඉරිදට වැඩ ටිකක් වැඩි වෙයි කියලා හිතන නිසා රෙදි වලින් කොටසක් බබාලට විශේෂයෙන් දුවට අත්‍යවශ්‍ය වෙන රෙදි ටිකක් අරගෙන අයන් කරන්න ගත්තා. ඉතින් එතකොට මට ඉරිදට ලේසි ඒක. ඉතින් මම පුතා ඉන්න තැනම තමයි රෙදි අයන කරන්නේ. මොකද එයාව තනියම තියන්න බෑ. එයා තනියම ඉන්නේ. ඉතින් ඒ නිසා එයා ළඟම ඉඳගෙන මමත් ඒ වැඩේ කරනවා. මේ විදිහට රෙදි ටික වෙන් කරගන්න. දැන් දුව ඉස්කෝලේ යන පටන් ගත්ත නිසා යාට ඇඳුම් ගන්න යන්න ඕනේ. මොකද මම ඇඳුම් මේ සැරේ ගොඩක් ගත්තේ නැහැ. ඉස්කෝලේ මුලින් ගියේ නැති නිසා. ඉතින් දැන් යාට ඇඳුම් ගන්න ඕනේ මම. අනිත් එක තමයි දැන් ටිකක් සීතල අඩු වීගෙන යනවා. ඒ නිසා ඒකටත් ගැලපෙන්න. ඉතින් අපි shopping යන දවසට ඔයගොල්ලන්වත් එක්කයි යන්න. මොකද මම ගොඩාක් ලොකුවට සල්ලි වේදම් කරලා ඇඳුම් ගන්නෙ නැහැ. මොකද මම මුලදී හැම ගත්තා වැඩක් උනේ නැහැ. මොකද මේගොල්ලන් හරි ඉක්මනට ලොකු වෙනවා. එතකොට ඇඳුම් අයින් කරන්න වෙනවා. ඉතින් විශේෂයෙන් ඉස්කෝලේට. මොකද ඉස්කෝලේ ඇඳුම් දවසන් දෙකක් යනකොට මේගොල්ලන් ජරා කරගන්නවා. ඉතින් එක කහට වර්ග ගෑවෙනවා. මොකද මේගොල්ලන් එළියට යනවනේ. ඉතින් ඒ නිසා බොරු වැඩක් ඒක එහෙම ගන්න එක. සපත්තු දෙක විතරයි මම හොඳ බ්‍රෑන්ඩ් එකකින් ගන්නෙ. අනිත් ඒවා ඇඳුම් ගන්නකොට ගන්නෙ අඩු ගානට. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්න මම බබාලගේ ඇඳුම් ගන්න යනකොට කොහොමද ගන්නෙ මොනවද ගන්නෙ කියලා දවසක. මට මේ උදව්වට ඉන්න කෙනා මම රෙදි ටික වෙන වෙනම අයන් කරලා තිබ්බා. යා ඔක්කොම එකට එකතු කරලා ආයෙමත් අරකට දාලා. ඉතින් මොනවත් කියන්නත් බෑ. පිටිසේ මම්මා. සී. ඉතින් අපි ඒත් එක්කම අපිට අවුරුද්දට ඕන කරන සුදු රෙදි ටිකත් එළියට ගත්තා. මේ ටිකත් දැන් අයන් කරගන්න ඕනේ. ඒක මහත්තයාගේ රෙදි අයන් කරනකොට ඉරිදට අයන් කරගන්න ඕනේ. ඉතින් ඒ ටිකක් ලෑස්ති කරලා තිබ්බා. අපි ඊට පස්සේ තමයි දවල්ට උයන්න ගන්න. ඉතින් දවල්ට අද අපි 3 දෙනා විතරයි.
ලොකු දෙයක් හදන්නේ නැහැ. ලේසියෙන්ම හදන්න පුළුවන් නූඩල්ස් එකක් හදන්නේ. නූඩල්ස් එකක් කිව්වට ඒක පැස්ටා එකක්. අපේ නූඩල්ස් එක වගේ නෙමෙයි. පැස්ටා එකක්. ඉතින් එළවලු දාලා අපේ නූඩල්ස් හදනවා වගේම හදන්න පුළුවන්. මම මේක කලින් ඔයගොල්ලන්ට ගෙනත් තියෙනවා පොඩි අයට හදන විදිහත්. ඉතින් මම එළවලු මේ වගේ වර්ග 3ක් අරගෙන අල සුදු ලුණු ඒව එකතු කරලා හදනවා. මෙයා හරිම ආසයි කැරට් කන්න. ඉතින් මම කැරට් කපන අතරේ යාටත් කැරට් අලයක් සුද්ධ කරලා දුන්නා. ඉතින් නූඩල්ස් ටික තැම්බෙන අතරේ මම අල ටික, එළවලු ටික, ග්‍රීන් පීස් ටික දාලා තෙම්පරාදු කරගන්නවා. ඉතින් දවල් කෑමට මේ විදිහට තමයි ලෑස්ති කරේ. ඊට පස්සේ අපි යනවා දුවව එක්කන් එන්න. දවල්ට කාලා ගෙදර වැඩ ටික ඉවර කරලා දුවව ගන්න තියෙන්නේ 4ට. 4:00 අතර තමයි දුවව දෙන්නේ. ඉතින් ඒ වෙලාවට ගන්න. මොකද ඒ වෙලාවටත් ඒගොල්ලන්ට අරයි යන්න ඕනේ මොනවා හරි කන්න. විශේෂයෙන් බබාලා ටික එතනත් මොනවා හරි කාලා එළියට ඇවිල්ලා සෙල්ලම් කරනවා හපව්. ඉතින් ඒ හින්දා මම අද යාට ඇපල් ගෙඩියක් අරයි යනවා. ඉතින් දුව සෙල්ලම් කරන්න ගිහිල්ලා චුට්ටක් වැටිලා තුවාලත් වෙලා දත් දෙකත් රිදෙනවා කියලා අඬලා ඉතින් පොඩක් කලබලයි. ඒ නිසා අද මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයගොල්ලන්ට තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ආයෙමත් ඉක්මනින්ම එන්නම්. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලන් හැමෝටම.